Hi everybody, I welcome you all to Royce Teacher's YouTube channel. First of all, I thank you all for being with my channel and subscribing my channel. අද මම ඔයගලට කියලා දෙන්න යන්නේ අතීතයේ කරමින් නොසිටි සහ සිදුවෙමින් නොතිබුණ දේවල් ගැන ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා. මම මගේ කලින් වීඩියෝස් 17ක් කරලා තිනවා. 17න් 17 වෙනි වීඩියෝ එකේ මම ඔයගලන්ට කියලා දුන්නා කොහොමද අතීතයේ සිදු නොවිමින් තිබිච්ච නැත්නම් නොකරමින් සිටි දෙයක් ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එක බලලා තිබුණා නම් අද මේ වීඩියෝ එක ලේසියෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් බැලුවේ නැත්නම් මගේ වීඩියෝස් එකේ ඉඳලම පිළිවෙලට බලන්න. අනිවාර්යෙන් ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. මොකද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ වාක්‍යයක් දීලා ඒක කටපාඩම් කරගෙන ඉංග්‍රීසි කතා කරන්න නෙවෙයි. ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් තාම මගේ channel එක subscribe කරේ නැත්නම් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලලා හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. හරි. අද අපි එහෙනම් අපේ පාඩමට යමු. එතකොට අතීතයේ කරමින් නොසිටි දෙයක් ගැන නැත්නම් සිදු නොවෙමින් තිබිච්ච දෙයක් ගැන අපි helping verb එක පාවිච්චි කරේ wasn't weren't. එතකොට ප්‍රශ්නයක් අහනකොට අපි මොකද කරේ? wasn't weren't මුලට ගත්තා. ඊළඟට wasn't අපි යෙදුවේ සියලුම ඒක වචනත් එක්ක. weren't යෙදුවේ සියලුම බහුවචනත් එක්ක. එහෙනම් රවි ගැන ප්‍රශ්නයක් අහනවා නම් අතීතයේ සිදු නොකරම සිටපු wasn't he. බහුවචනයක් එක්ක නම් weren't they. ඒ වගේ තමයි ප්‍රශ්න අහනකොට අපි was were නැත්නම් wasn't weren't මුලට ගන්නවා. අපිට දැන් මෙන්න මෙහෙම අහන්න වෙනවා. බබා අඬ හිටියේ නැද්ද? අපිට අහන්න වෙනවා බබා අඬ හිටියේ නැද්ද? බබා නම් බේබිනේ. එහෙනම් එන්නේ wasn't නේ. මොකද ඒක වචනත් එක්ක අපි යදුවේ was not short form එක wasn't. එහෙනම් wasn't මුලට ගන්නවා. wasn't baby අඬනවට cry අගට ing. wasn't baby crying. බබා අඬ හිටියේ නැද්ද? wasn't baby crying. බබා අඬ හිටියේ නැද්ද? ඇය නනා හිටියේ නැද්ද? අපි අහනවා ඇය නනා හිටියේ නැද්ද? wasn't she bathing. wasn't she bathing. bathing එහෙම නෙවෙයි bathing. wasn't she bathing. ඇය නාමින් සිටියේ නැද්ද? එහෙම නැත්නම් අපිට මෙහෙමත් එක අහත හැකි. wasn't she having a bath. wasn't she having a bath. එහෙම අහන්නත් පුළුවන්. ඇයි දවල් ආහාරය ගනිමින් සිටියේ නැද්ද? නැත්නම් ඔහු wasn't he having lunch. wasn't he having lunch. ඔහු දවල් ආහාරය ගනිමින් සිටියේ නැද්ද? මෙහෙම කියන්න ඕන අපි. ඔහු සුදු ඇඳුමක් ඇඳගෙන හිටියේ නැද්ද? අඳිනවට ඇඳුමක් අපි කියනවා wear. එහෙනම් wasn't he wearing a white dress. wasn't he wearing a white dress. ඔහු සුදු ඇඳුමක් ඇඳගෙන හිටියේ නැද්ද? ඔවුන්ට පාඩම් වැඩ කරගන්න ඉඩ දෙමින් සිටියේ නැද්ද? ඒ කියන්නේ ඉඩ දුන්නේ නැද්ද? ඩිස්ටර්බ් කළාද? කරමින් සිටියද? ඒ වගේ. එහෙනම් එහෙම ඉඩ දෙනවට අපි කියනවා let. අපි මෙහෙම කියනවා let me go. මට යන්න දෙන්න. let him do his work. ඔහුට ඔහුගේ වැඩ කරගන්න දෙන්න. අන්න ඒ වගේ let පාවිච්චි කරනවා. එහෙනම් මෙතන ඔහු ඔවුන්ට ඔවුන්ගේ පාඩම් වැඩ කරගන්න ඉඩ දුන්නේ නැද්ද කිව්වනම් අපි දෙමින් සිටියේ නැද්ද කිව්වනම් ඉඩ දුන්නේ නෙවෙයි ඉඩ දෙමින් සිටියේ නැද්ද නම් wasn't he letting them to do their studies. wasn't he letting them to do their studies. ඔවුන් පාඩමට ඇහුම්කන් දෙමින් සිටියේ නැද්ද? ඔවුන් පාඩමට ඇහුම්කන් දෙමින් සිටියේ නැද්ද? weren't they listening to the lesson. weren't they listening to the lesson. ඔවුන් පාඩමට ඇහුම්කන් දෙමින් සිටියේ නැද්ද? ඔවුන් බස් එකක් එනකන් හිටියේ නැද්ද? බස් එකක් එනකන් ඉන්නකොට අපි කියනවා waiting for a bus. or wait for a bus. එහෙනම් weren't they waiting for a bus. weren't they waiting for a bus. train එක එනකන් හිටියේ නැද්ද කිව්වනම් weren't they waiting for the train. weren't they waiting for the train. රවි කායික වේගයෙන් පදවමින් සිටියේ නැද්ද? එහෙනම් wasn't Ravi driving the car fast. wasn't Ravi driving the car fast. බයිසිකලයක් පදිනවට අපි drive කියන්නේ ride. ඔහු බයිසිකලයක් පදිමින් සිටියේ නැද්ද කියලා ඇහුවොත් wasn't he riding a bicycle. wasn't he riding a bicycle. අන්න ඒ වගේ. ඊළඟට මේම කිව්වොත් ඇය වත්තේ ඇවිද ඇවිද හිටියේ නැද්ද? ඇය වත්තේ ඇවිද ඇවිද හිටියේ නැද්ද? wasn't she walking. ඇවිදිනවට අපි කියන walk. walking in the garden. wasn't she walking in the garden.
ඔවුන් මල් කඩ හිටියේ නැද්ද? weren't they කඩනවට ගහකින් ගෙඩියක් මලක් අපි කියනවා pick. මං කලින් කියලා දීලා තියෙනවා. weren't they picking flowers? weren't they picking flowers? ඒගොල්ලන් අඹ කඩ හිටියේ නැද්ද කියලා කිව්වොත් බලන්න අපිට ඒව හරව ගත හැකි දැන්. weren't they picking mangoes? weren't they picking mangoes? ඒ වගේ. ඇය බෑගයක් ඔසවාගෙන යමින් සිටියේ නැද්ද? wasn't she carrying ඔසවගෙන යනකොට අපි කියනවා carrying a bag. wasn't she carrying a bag? ඇය බෑගයක් ඔසවාගෙන යමින් සිටියේ නැද්ද? ළමයෙක් ඔසවගෙන යනකොටත් අපි කියන්නේ carrying a child. wasn't she carrying a child? ඇය ළමයෙක් වඩාගෙන ගියේ නැද්ද? යමින් සිටියේ නැද්ද? ඇය බබෙක් වඩාගෙන යමින් සිටියේ නැද්ද කියනවා නම් අපි අහන්නේ wasn't she carrying a child? wasn't she carrying a child? ඔවුන් වත්ත පිරිසිදු කරමින් සිටියේ නැද්ද? weren't they cleaning the garden? weren't they cleaning the garden? ඔවුන් වත්ත පිරිසිදු කරමින් සිටියේ නැද්ද? ළමයා කූඹි මර හිටියේ නැද්ද? මරනවට අපි කියනවා kill. මරනවට මොකද්ද කියන්නේ? kill. wasn't the child killing ants? කූඹි. wasn't the child killing ants? ළමයා කූඹි මර සිටියේ නැද්ද? teacher ඉංග්‍රීසි උගන්වමින් සිටියේ නැද්ද? wasn't teacher teaching English? wasn't teacher teaching? teacher කියනවා ටීචර්ට, ගුරුවරයාට teach කියලා උගන්වනවට. එහෙනම් අගට ing. wasn't teacher teaching මොනවාද? English. වහිමින් තිබුණේ නැද්ද ඒ වෙලාවේ? ඒ වෙලාවේ වැහ තිබුණේ නැද්ද? කොහොමද කියන්නේ? wasn't it raining ඒ වෙලාවේ at that time? wasn't it raining at that time? ඒ වෙලාවේ වැහ තිබුණේ නැද්ද? වහිමින් තිබුණේ නැද්ද? පිරිමි ළමයි සින්දු කිය හිටියේ නැද්ද? weren't. පිරිමි ළමයි නම් බහුවචනේ නම් weren't the boys සින්දු කියනවට sing අගට ing singing songs සින්දු. weren't the boys singing songs? ළමයි සින්දු කිය හිටියේ නැද්ද? ළමයා සපත්තු දාගෙන හිටියේ නැද්ද? ළමයා සපත්තු දාගෙන හිටියේ නැද්ද? wasn't the child wearing shoes? wasn't the child wearing shoes? ළමයා සපත්තු පැළඳගෙන හිටියේ නැද්ද? අපිට මේකට ඕන why මුලට දාන්නත් පුළුවන්. why wasn't the child wearing shoes? ඇයි ළමයා සපත්තු දාගෙන හිටියේ නැත්තේ? why wasn't the child wearing shoes? ඇයි ළමයා සපත්තු දාගෙන හිටියේ නැත්තේ? එහෙම අහන්නත් පුළුවන්. ඔහු බිම වැතිරිලා හිටියේ නැද්ද? ඔහු බිම වැතිරිලා හිටියේ නැද්ද? බිම වැතිරෙනකොට අපි කියනවා lie on the floor. බිම වැතිරෙනකොට lie on the floor. on the floor බිම on උඩ. එහෙනම් wasn't he lying on the floor? wasn't he lying on the floor? හරි. මෙන්න මේ ක්‍රමයට ඔයාලට අවශ්‍ය වාක්‍ය ඔයාලා හදාගන්න. දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ දන්නේ නැති සිංහල වචනෙට ඉංග්‍රීසි වචනේ හොයාගන්න. දැන් ඒවට ඕනි තරම් පහසුකම් තියෙනවා. එහෙම හොයාගෙන ඔයාලට ඒ වෙලාවට ඒ වගේ අහන්න වෙන දේවල් ඉංග්‍රීසියෙන් අහන හැටි හිතන්න. නැත්නම් තනියම හරි කතා කරන්න. තනියම හිතන්න. නැත්නම් ගෙදර අයත් එක්ක කතා කරන්න. යාළුවොත් එක්ක කතා කරන්න. එහෙම පුරුදු වෙලා තියාගන්න. මම මේ වගේ තවත් ලෙසන් එකකින් ඔයාලව මුණ ගැහෙනකම්. හරි. තාම subscribe කරේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. Okay, ස්තුතියි.